Lanka Premier League 2021. නිල රූපවාහිනී විකාශන සහකරු Supreme TV. Supreme TV. අයිබෝන් සුබ සන්ධ්‍යාවක් ජයග්‍රහී දවසක් හිත මිතුරනි ඔබ එකතු වෙන්නේ LPL Pavillion 2021 with Dialog සජීවී විකාශයත් එක්ක අද අලුත් දවසක් ඔබ බොහොම බලාපොරොත්තු වෙන අද LPL තරගාවලිය දිහා බලාගෙන ඉන්න බව අපි දන්නවා තරගාවලියේ නිල මාධ්‍ය අනුග්‍රහය ලංකාවේ අංක 1 channel එක ලංකාවේ සුපිරිම channel එක Supreme TV ඒත් එක්කම Dialog අපිට අමතක කරන්න බෑ වසර 10ක් තිස්සේ ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමට නිල අනුග්‍රහය ලබා දෙන Dialog මෙවර LPL තරගාවලිය සඳහා අනුග්‍රහය ලබා දෙනවා ඒ ලංකාවේ ක්‍රිකට් ශූරයන් අනාගත ශූරයන් ලෝකයට අරගෙන යන බලාපොරොත්තුව සමග ඔබට පුළුවන් LPL තරගාවලිය Supreme TV ඔස්සේ දිවයින පුරා UHF නාලිකා අංක 47න් බස්නාහිර පළාත UHF නාලිකා අංක 47 49 දකුණු පළාත UHF නාලිකා අංක 28 47 51 සබරගමුව පළාත UHF නාලිකා අංක 56 නැගෙනහිර පළාත UHF නාලිකා අංක 47 51 වයඹ පළාත UHF නාලිකා අංක 32 47 උතුරුමැද පළාත UHF නාලිකා අංක 32 47 මධ්‍යම පළාත UHF නාලිකා අංක 41 47 ඌව පළාත UHF නාලිකා අංක 30 47 51 Peo TV නාලිකා අංක 140 ඒත් එක්කම Dialog TV නාලිකා අංක 20 තුලින් තරගය නරඹන්නේ ඒත් එක්කම විශේෂ සාකච්ඡාව ඔබට පුළුවන් Supreme Now YouTube නාලිකාව ඔස්සේ නරඹන්න අද තරගය ගැන බොහොම ලොකු බලාපොරොත්තු ඔබට තියෙන බව අපි දන්නවා ඒ වගේම සාකච්ඡාව ගැනත් මහා ඉහළ බලාපොරොත්තු අපිට තියෙනවා අද තරගය වගේම සාකච්ඡාව බොහොම රසවත් වෙයි කියලා විශ්වාස කරනවා. ඒ පැත්තේ ඉන්නේ දිනේෂ් උපේන්ද්‍ර හින්දා. ආයිබෝවන් ඔබට. ආයිබෝවන් බොහොම ස්තුතියි දුලාෂී අපිට මේ සම්බන්ධතාවය යොමු කිරීම පිළිබඳව ප්‍රිය හිතවතුනි අද දවසේ තරගයට මේ වන විට සියල්ල සූදානම් කරමින් පවතිනවා. මොකද මේ තරගමාලාවත් එක්ක දැන් බොහෝ දෙනෙක් අපෙන් විමසන්නේ කොහොමද ඒ කාලගුණික තත්ත්වය කියලා. කිසිම ප්‍රශ්නයක් නැහැ දැනට ලැබෙන තොරතුරු ආරංචි මාර්ග අනුව ආවරණය කොට තිබෙනවා. නමුත් වර්ෂාව පිළිබඳව කිසිම ප්‍රශ්නයක් නැති බව තමයි දැනට තිබෙන කාරණාව. තරගය ආරම්භ වෙන තව හරියටම පැයකට ආසන්න කාල වේලාවක් තියෙනවා. අද මට විශ්වාසයි කොහොමදත් කතා බහ නම් රසවත් එකක් බවට පත් වෙනවාම තමයි. මොකද මම බොහොම ප්‍රිය කෙනෙක් අද මට මුණ ගැහෙනවා. අනුෂ සමරනායක. ඊට රදයක් කියන්න ඕනේ නැහැ. මුහුද ළඟට ගිහලා අත දික් කළා මේ මුහුදයි කියලා කියන්න ඕනේ නැහැ නේ. අනුෂ සමරනායක ඉන්නවා. අයිබෝන් උපේන්ද්‍ර. අයිබෝන්. නේද තරගමාලාව හිතුවට වඩා ජය පාටයි නිකන් වෙන ලොකු ගැම්මක් පිබිදීමක් එක තරගමාලාව ක්‍රියාත්මක කරනවා කියලා මම යෝජනා කරනවා. නෑ ඇත්තටම ඒක හරි. එකම දේ තියෙන්නේ වර්ෂාව නිසා යම් කිසි බාධා ඇති වුණා. ඒ වගේම සමහර කණ්ඩායම් වලට අවාසි වුණා එකෙන්. සමහර කණ්ඩායම් වලට වාසිත් වුණා. ඔබ සමහර කණ්ඩායම් කියලා කියන්නේ අවාසි පැත්තේ? කැන්ඩි වලට මම හිතනවා යම් කිසි අවාසියක් වුණා කියලා. තරඟ දෙකක් ඔවුන්ගෙන් වැස්සත් එක්ක ඒ කියන්නේ මම හිතන එක තරඟයක් විතරයි ඒ අවාසිය උන්ට තිබුණේ. නෑ ඉතින් කැන්ඩිත් එක්ක කැන්ඩි මේ කණ්ඩායම් පහ දිහා බැලුවාම උපේන්ද්‍ර ඇත්තටම හොඳ සමබර කණ්ඩායම් පහක්. මේ ක්‍රිකට් වල තියෙනවනේ මේ ක්‍රිකට් වල වැහිබර දවස්වල ඒ විකට් එකේ ස්වභාවය කණ්ඩායමේ තියෙන ශක්තිවන්තභාවය අනුව මේ කාසිය වාසිය මේ වහින එක ගැන වුණත් මේ සබාදාමත් එක්ක මේ ක්‍රිකට් ක්‍රීඩාව හරි ඉස්සරහට යන ක්‍රීඩාවක්. ඒ කියන්නේ ඔබ දන්නවා ඇති මේ පන්දුවේ දෝලනය වැඩි වෙනවා ඒ කියන්නේ වැහිබර තියෙනකොට තෙත වුණාම ස්පිනර්ස්ලට ටිකක් අපහසුයි බෝලේ කරකවන්න විකට් එකේ ඒ කියන්නේ එළියේ පින්න තිබ්බාම ඉතින් මෙහෙම ක්‍රිකට් එකේ ගේම් එක වෙනස් වෙනවා ඒ වෙනස් වෙනවෙන් මම හිතනවා ටිකක් කැන්ඩි වලට බලපෑවා කියලා
පැහැදිලි. ගොඩක් වෙලාවට ඉතින් නුවරට වැස්සම කොහොමද විවිධාකාර හිතන්න බැරි දේවල් සිද්ධ වෙනවා. අනුෂ දැන් අපි මම සාම්ප්‍රදායික අපි පිළිගන්න කාරණාවක් තමයි පන්දුව කියන්නේ ක්‍රීඩාංගණයේ වටපිටාව තෙතබර තියුණාම ටිකක් ග්‍රිප් කරගන්න අමාරුයි ස්මිස්ලට අමාරුයි කියලා. හැබැයි ඊයේ මේ තාක්ෂණය වෙනස් වුණානේ අනුෂ. වැස්සෙන් පස්සේ තමයි ජැෆ්න සහ දඹුල්ල ජයන්ට්ස් කණ්ඩායම අතර තරගයේ ක්‍රියාත්මක වුණේ. දඹුල්ල ජයන්ට්ස් ලකුණු 69කට සීමා කළේ කඩුළු 10ම දාගත්තේ දඟ පන්දයවන්නනේ. එක වේග පන්දයවන්නෙක්වත් කැඳවන්නට උත්සාහ කළේ නැහැ තිසර පෙර. අන්තිමට අෂෙන් බණ්ඩාරයල් එක පන්දුවකින් අන්තිම කඩුළු ඉවර කරලා දැම්මා. අනිවාර්යයෙන්ම. දැන් අපි විකට් ගහන්නේ ගොඩක් පාවිච්චි කරපු විකට් වල. ඊට වැඩිය මේ විකට් එක පන්දුව තෙතමනේ යන්න නම් ඔබ කියනවා වගේ විකට් පන්දුව යන්න ඕනේ මේ බවුන්ඩ් ලයින් එකෙන් එළියට. එතන තමයි වතුර තියෙන්නේ. ඔබ කියනවා වගේ 93ක අඩු ලකුණු සංඛ්‍යාවට මම 99ක් වැනි සංඛ්‍යාවකට බෝල දෙයක්වත් එළියට යන්නේ නැතුව ඇති. හැබැයි මම දැක්ක තැනින් තන බෝලේ සෙමෙන්ට් ඉස්සලා මට මේ ඕන කියලා. උපේන්ද්‍ර මම හිතන්නේ ඊට ප්‍රධානම හේතුව තමයි විකට් එකේ දැන් ටිකක් දඟ කැවෙනවා. ඒ වගේම ඔහුන්ට ඉන්න දඟ පන්දු යවන්නන් හරීම ඉතාමත්ම ප්‍රබලයි. හොඳම දඟ පන්දු යවන්නන් ටික එතන ඉන්නවා. ඔව්. ඉතින් ඒ අතරතුරේ වේග පන්දු යවන්නන් දෙන්නත් ඒ කියන්නේ එක්ස්පීරියන්ස් ඒ කියන්නේ ඉන්ටර්නැෂනල් ලෙවල් එකේ ගොඩක් එක්ස්පීරියන්ස් තියෙන අය. ඒක නිසා ඔවුන්ට විකට්ටුවේ මම හැම වෙලේම කියන්නේ උපේන්ද්‍ර විකට් එකේ ස්වභාවය අනුව ඔවුන්ට ඉන්න ඔහුට ඊයේ කියනවා ඇත්තටම නායකයා තිසර පෙරේරා කියනවා මට මේ කණ්ඩායමත් එක්ක වැඩි දෙයක් කරන්න නැහැ. ඔව් ආයුධ ගොඩක් තියෙන කණ්ඩායමක් එක යුද්ධෙට ගියම නායකලා තින්න බලාගෙන ඉන්නේ විතරයි. එයා එහෙමම කියනවා ඊයේ. ඒක හරි. එයා එහෙමම කියනවා මට මේ කණ්ඩායමත් එක්ක වැඩි දෙයක් කරන්න දෙයක් නැහැ. මට තියෙන අර වෙලාවට මෙයා ඔයා බෝල් කරන්න මෙයා බෝල් කරන්න කියනවා වගේ තමයි. මේම කාලයක් තිබ්බා 1980 ගණන් වල වෙස්ට් ඉන්ඩීස් බටහිර කොදෙව්වන්ට. එතකොට පේලිලාගේ කාලේ බ්‍රසීලයේ තිබුණා. අනිවාර්යයෙන්ම. පිදෙල් කැස්ට්‍රෝගේ කාලේ කියුබාවේ තිබ්බා. ඔහුට රවුල් කැස්ට්‍රෝ හිටියා අර පැත්තෙන් චේ ගුවෙරා හිටියා බලාගෙන ඉන්න විතරයි තිබුණ සියල්ල හොඳින් සිද්ධ වුණා. මේ හැබැයි දැන් එහෙම බැලුවම ඇත්තටම ප්‍රබලම කණ්ඩායමක්. අයියා මල්ලි දෙන්නම එක කණ්ඩායමෙන් නියෝජනය කරනවා. චතුරංගයි වනිදු දෙන්න කඩළු වලට එහෙම කම කොමහිස් තීක්ෂණ සාර්ථක ආරම්භයක් ලබා දුන්නා. අනිවාර්යයෙන්ම. මේ ඔවුන් දෙන්නම ජාත්‍යන්තරයේ අධ්‍යක්ෂකම් තියෙනවා. වමතින් ඒ වගේම දඟපන්දු යවනවා අයියා මම දැන් ඒ වගේම මල්ලි දකුණත් පාදක පන්දු අන්තිමේ එක්ස්පීරියන්ස් යා මේ අන්තිම කාලේ ලෝක කුසලානිත් බෙස් බෝලර් වෙලා T20 වල උඩම ඉන්නේ T10 එකෙත් හොඳටම කරලා T10 එකෙත් හොඳටම කරලා ඉතින් දැන් එයාගේ එක්ස්පීරියන්ස් එක ඇත්තටම මේ වගේ මේ විකට් දැන් ටිකක් අපි තරඟ කුඩා පාවිච්චි කරපු විකට්. ඉතින් ඒ වගේම මේ ලංකාවේ ක්‍රීඩා කරනවා නම් ලංකාව විතරනේ ආසියාතිකරේ ඇත්තටම උපේන්ද්‍ර ගොඩක් හොඳ දඟපන්දු යවන්නන් එක්ක තමයි තරඟ දිනන්න පුළුවන්. ගොඩක් අය හිතනවා ඇති මේ විකට් එකක් දඟ කැවෙනකොට විකට් ගොඩක් ගන්න මේ දඟ කවලා කියලා. නෑ. විකට් එක දඟ කැවෙනකොට උපේන්ද්‍ර කරන්නේ පිටිකරුවගේ මනසට දානවා මේක දඟ කැවෙන ප්‍රමාණය කොපමණද කියලා. ඊට පස්සේ පිටිකරුවා ඉන්නේ මේ හැම බෝලයක්ම කොපමණ දඟ කැවේද කියන අවිශ්වාසය. ඔව්. ලොකු දඟ කැවීමක් බලාපොරොත්තු. එතනින්දන් තමයි යුද්ධය තියෙන්නේ. එතනින්දන් තමයි පන්දුව මොනවද කරන්නේ? කෙලින් මැද්දල එවනවා. මොකද මේ තාක්ෂණයත් එක්ක ඉස්සර නම් අපි කෙලින් යන පන්දුව සීමේ දකින්නේ හැම වෙලේම පන්දුව කැරකෙන පැත්තේ සීමේ කොයි පැත්තද තියෙන්නේ දකිනවා. ඔව්. දැන් ඊට වෙනස්. දැන් එකම විදියට සීමේ කැරකෙන්නේ එකක් කෙලින් එනවා. සීමේ වැදුනහම කැපෙනවා. හැබැයි සීමේ වැදුන්නේ නැතිද පන්දුව අනිත් පැත්තට යනවා. ඉතින් මේක නිසා තාක්ෂණය දැන් ටිකක් දියුණුයි. ඒක නිසා දඟ කැවෙන විකට් එක ගොඩක් දඟ කවන පන්දු යවන්න දඟ කැවීමෙන් පස්සේ පන්දු දෙකක් විතර පෙන්නලා එතන ඉඳන් පිටිකරුවට යුද්ධය ඇති කරනවා. ඔව් දඟ කැවෙන තනතිරුවක දඟ පන්දවන්නෙක්ට මහා ලොකු දඟ කරන්න දෙයක් නෑ. ඒ ඔබ කිව්ව ආකාරයට විවිධ ආකාරයකට. ඔබ වේග පන්දවන්නන් පුහුණු කරන සම්බන්ධතාවය විශේෂඥයෙක්. මට හිතෙන්නේ වේග පන්දවන්න පවු නැද්ද? ඒ කියන්නේ කිසිම සහයෝගයක් නැහැ. පන්දුවර 4ට සමහර වේග පන්දුන ලකුණු 56ක් වාර්තා කරනවා. ඔව්. හැබැයි මෙන්න මේක තමයි ඉගෙන ගත යුතු හොඳම දේ උපේන්ද්‍ර. අපි ගත්තොත් ආසියාතිකරයේ වේග පන්දු යවන්නන් ගත්තොත් දැන් උදාහරණයකට ගත්තොත් ආසියාතිකරයේ වේග පන්දු යවන්නන්ට මේ ආසියාතිකරයේ විකට් එකේ පන්දුව වැදුනහම ස්ලෝනස් එක. ඒ කියන්නේ ඒක ස්ලෝ වෙනවා 15%ක්. අපි යුරෝපයට ගියොත් ඕස්ට්‍රේලියා ඉංග්ලන්ත සවුත් ඇෆ්‍රිකා නිව්සීලන්ත ගියොත් 7යි 8යි. එතකොට පන්දුව නවක පන්දුවේ ඉඳන් පන්දුව ඉවර වෙනකන් පන්දුවෙන් ප්‍රයෝජනය ගන්න පුළුවන්. නවක පන්දුවේ ස්විං වෙනවා. පොඩ්ඩක් සෙමි පන්දුවේ සීම් කරත හැකියි. මේ සීම් කරන්න බෑ.
සීමුණත් වෙලා තියෙනවා පිටිකරුවට ගන්න. එහෙනම් මෙහි ඉගෙන ගත යුතු දෙයක් තමයි මේ පන්දු යවන්න බෝලේ ස්විං කරන්න. ඔබට තේරෙනවා මම මේ කියගෙන ඔව් ස්විං කරනවා නම් සීම් එකයි ස්විම් එකයි කියලා කියන දෙක. ඔව් ස්විං වෙන වෙලාවට අපේ පන්දු යවන්න ලෙන්ත් එක පන්දු යවල වැඩක් නැහැ. ලෙන්ත් එක ඕනේ ස්විං වෙන්නේ නැති වෙලාවට. සීම් වෙන වෙලාවට. ඊළඟට ස්විං වෙන වෙලාවට පුළුවන් තරම් කරන්න ඕනේ යෝකර් පන්දු ඉස්සරහට ගිහලා කකුලේ වද්දන ඔන්න ඕක ඉගෙන ගත යුතුයි. ඒකෙන්ද ආසියාතිකරයේ ජයගත්ත පන්දු යවන්නන් ඔක්කොම ස්විං බෝලර්ස්ලා. ස්පීඩ් එක තියන අය නෙමෙයි. ඔව්. මම නම් පේලියක් මට කියන්නේ නැතයි. උදාහරණයකට ගමු අපේ චමින්ද වාස්. මම දැක්ක ලංකාවෙන් බිහි වෙච්ච හොඳම ෆාස්ට් බෝලර්. අනිවාර්යයෙන්. එයා කලේ මොනවාද? එයා 132යි 34යි වැඩිම. හැබැයි එයා විකට් 300 ගණක් ගත්ත ටෙස්ට් එකට. ඇයි? එයා ස්විං කළා. එයාගේ ඉලක්කය හරි ස්විං වෙන වෙලාවට එයා හැම වෙලේම කඩුල්ලේ වද්දුවා කකුලේ වැද්දුවා. ඉතින් ඕක තමයි ඉගෙන ගත්තේ. ඉතින් මෙවැනි විකට් වල පන්දු යවන්නත් ඇත්තටම උපේන්ද්‍ර අපි ඉගෙන ගත යුතුයි. ස්විං වෙන්නේ නැත්නම් ඔබ ඊළඟට ඉගෙන ගත යුත්තේ වේගයෙන් පන්දු යවන්න නෙමෙයි. ස්විං කරන්නේ කොහොමද කියලා. අසීරු තත්ත්වයන් යටතේ තරඟ කිරීම තමයි ක්‍රීඩකයෙක්ගේ මුවහත හදලා දෙන්නේ. පහසු වෙන්නේ හැමදේම තියෙන වටපිටාවකදී ඒක හැදෙන්න දෙයක් නෑ. අර සාමාන්‍යයෙන් කියන්නේ අර සමහර සරුසාර පොලවක නිකන් ඉපල්ලක් දැම්මත් දලුලන්න පටන් ගන්නවා. ඒක ශූර ගොවියෙක්ට හොඳ පොලවක් නෙමෙයි. හොඳ ගොවියෙක් නම් මේ පොලවත් එක මට්ටු වෙන්න ඕනේ, වතුර ටික කොහොම හරි ගේන්න ඕනේ, සරුසාර අස්වැන්නක් හොයාගන්න ඕනේ. ඒ වක්කීම දැන් වේග පන්දු වලට පැවරී තිබෙනවා. හැබැයි තාමත් අපි දැක්කේ නෑ තරගමාලාවේදී ඒ තරම් විශිෂ්ට දක්ෂතාවලට පැමිණුණු වේග පන්දු වන්නන් කීප දෙනෙක්ගේ නාමාවලියක් අපිට කියන්න පුළුවන් කමක් මේ තරගමාලාවේ දැනට නෑ. ඒ හින්දා අනාගත වේග පන්දුකරණය සම්බන්ධයෙන් ටිකක් මේ ක්‍රීඩකයන්ට තවදුරටත් වෙහෙස මහන්සි වෙන්න වෙයි කියන එක නම් අනිවාර්යෙන්ම කැපිලා පේන්න තියෙනවා. ඒක සමහර අවස්ථාවලදී සාධාරණ නැහැ. ගාලේ ටෙස්ට් මැච් එක ක්‍රීඩා කරනවා සමහරවල්ට වේග පන්දු යවන්න නෙමෙයි වේග පන්දු යවන්න පටන් ගන්නෙ. වේග පන්දු යවන්න දෙදෙනෙක් ගන්නවා. පන්දු වර 10යි 18යි 15යි දෙන්නම ක්‍රියාත්මක කරන්නේ. ඒ වගේ තත්ත්වයක ශ්‍රී ලංකාව වේග පන්දු යවන්න එන්නේ. ඔබත් එක්ක වේග පන්දුව කතා කළොත් මට හෙට වෙනකොට මේ කතාව දිගටම යන්න. ඔබ කියන කතාව ඇත්ත. මුර්ලිත් එක්ක විකට් ගත්තේ මුර්ලිට සුදුසු විකට් වලත් වාස්. ඊට පස්සේ අපි දැක්ක පතාක යෝධයන් දෙන්නෙක් ඉන්නවා. ඒ නුවන් කුලසේකර ඒ වගේම ලසිත් මාලිංගට තිබ්බා එක පැත්තකට දෝලනය කළත් ඔහුගේ පන්දු යවන ඉරියව්වෙන් ඔවුන්ට පිටිකරුවට වෙනස්කමක් කරා. ඒ දෝලනේ. ඉතින් මේක ඉගෙන ගන්නවා නම් හැබැයි ඇත්තටම ගොඩක් පන්දු යවන්නන් හිතන්නේ උපේන්ද්‍ර මේ වේග පන්දු යවන්න කියන එක වේගයමයි. නෑ. වේගය එක ෆැක්ටර් එකක්. එක දෙයක්. හැබැයි එකම දේ නෙමෙයි. තේරෙනවද මම කියන්නේ එකම දේ නෙමෙයි. තව ගොඩක් දේවල් තියෙනවා. ඔබට ඕනම තේක බේරෙන්න නම් ඔබ පන්දුව දෝලනය වෙන්නේ කොයි වෙලාවෙද කොතෙන්දිද දෝලනය වෙනවද පන්දුව යවන්න ඕන. ඔන්න ඔය අභ්‍යාසය ඉගෙන ගත්තා නම් ඔබ කියන දේ මේ තරංගාවලිය දකින්න නැති වෙන්න පුළුවන්. ඔව්. ඒ අභ්‍යාසය අනිවාර්යෙන් අවශ්‍යයි. ඒක මම මතු කළේම වේග පන්දු යවන්න තව ටිකක් නෙවෙයි තව ටිකක් වැඩිපුර මහන්සි වෙන්න සිද්ධ වෙයි. වේග පන්දු යවන්නන්ට වේග පන්දු යවන්නේ වීම සඳහා තිබෙන එකම ප්‍රධානතම සාධකයේ වේගය විතරක් නෙවෙයි කියන එක තමයි අනුෂ ඔබට මතක් කරන්න හදන්නේ. ඔව් මොකද මාළුපාම් බවට පත් වෙන මාළු විතරක් තිබිලම හරියන්නේ නැහැ කොහොමද? අපි අද දවසේ තරගයේ දිහාට පොඩ්ඩක් කියමු. ඔව්. මුණ ගැහෙන කණ්ඩායම කැන්ඩි වොරියර්ස් සහ කොලම්බස් ස්ටාර්ස්. ප්‍රසාද ලකුණු සටහනේ අන්තිමයා කවුද කියලා බේරගන්න ප්‍රශ්නාර්ථය ඉතිරිලා තියෙන මේ කණ්ඩායම් දෙකට. කැන්ඩි වොරියර්ස් එක ජයග්‍රහණයක් පමණයි තවමත් වාර්තා කරලා තිබෙන්නේ. ඒ නිසා ප්‍රසාද ලකුණු සටහනේ අන්තිම ස්ථානයේ දැනටමත් ඔවුන් හිමි කරගෙන ඉන්නවා. හැබැයි එකවර සමහරට එහෙම වෙනවා. කොලම්බස් ස්ටාර්ස් කණ්ඩායම ජයග්‍රහණ දෙකක් වාර්තා කළා. ඔවුන්ට ප්‍රසාද ලකුණු 4යි. හැබැයි මේ කණ්ඩායම් දෙක සෙසු කණ්ඩායම් තුනට වඩා එක් තරගයක් අඩුවෙන් මුහුණ දීලා තියෙන්නේ. සෙසු කණ්ඩායම් තුනම දඹුල්ල ජයන්ට්ස්, ජෆ්නා කිංස්, එතකම ගෝල් ග්ලැඩියේටර්ස් තරග 6 බැගින් මුහුණ දීලා තියෙනවා. නමුත් මේ කණ්ඩායම් දෙක තරග 5 බැගින් පමණයි මුහුණ දීලා තියෙන්නේ. ඒ නිසා දැන් ජෆ්නා අල්ලන්න බෑ. ඔවුන් ප්ලේ ඔෆ් එකට ගිහිල්ලා ඉවරයි. ප්‍රසාද ලකුණු 10යි. නමුත් ගෝල් ග්ලැඩියේටර්ස්ලට ප්‍රශ්නයක් තියෙනවා. තාමත් ඔවුන් ප්‍රසාද ලකුණු 5යි. තව තරඟ 2යි ඔවුන්ට තිබෙන්නේ. ඒ නිසා මෙතන තව තරඟ 3ක් අතේ තියාගෙන ඉන්න කැන්ඩි වොරියර්ස් ලගෙන් කොලම්බස් ස්ටාර්ස් ලගෙන් යම් පීඩනයක් එන්න පුළුවන්කම තිබෙනවා. ඒ නිසා මේ කණ්ඩායම් දෙකටම අනුෂ අද මේ තරගයේ නම් can do or die වැඩක් තියෙනවා. අනිවාර්යෙන්ම. ඔබ කියන විදිහට ඔබ කියාගෙන අර්ථ දක්වන විදිහට මට හිතෙනවා මේ තරගය ගොඩක් වටින්නේ කොලම්බෝ. ඒ කියන්නේ ඒ කණ්ඩායම මේ තරගයක් දිනුවොත් තමයි මේ තුන්වෙනි ස්ථානයට යන්න ඉපෑ. ඔව්. ඉතින් තුන්වෙනි ස්ථානයට යන්න නම් දැන් තරග මේ දෙන්නත් මං හිතන්නේ මම හිතන විදිහට මම නිවැරදි දන්නේ උපෙන්ද මේ පළවෙනි සැරේට මොන් දෙකලු හම්බෙන්නේ. ඔව්. මගේ මතකේ හරි. මං හිතන්නේ. ඔබේ මතකේ හරි. ඔව් මේ පළවෙනි සැරේට හම්බෙන්නේ. මේ තරගය මම හිතනවා කැන්ඩිට තව
මම හිතන්නේ අර 3 ඇතුළට යන්න තරඟ ඔක්කොම දිනන්න වෙයි ඊළඟ. ඔව් ඉතින් 3ක් ජයග්‍රහණය කරන්න ඒක ලේසි දෙයක්. 4ක් පරදින්න පුළුවන් නම් 3ක් දිනන්න බැරිද? ලේසි නෑ. ඔබ මේ කණ්ඩායම ඇතුලේ හිටියාම මේ තරඟ පරදිනකොට කණ්ඩායම කඩා වැටෙනවා. අර පරාජය පුරුද්දක් බවට පත් වුණා. හරියට හරි. ඊළඟට සොලියුෂන්ස් එනකොට ගොඩාක් මේ විසඳුම් ගොඩක් එනවා. ඊළඟට විසඳුම ඒ කියන්නේ ලේසි නෑ ආපහු ජටම ඉඳලා උඩටම ඇවිල්ලා තරඟාවලියක් දින. එහෙම කරපු නැති කණ්ඩායම් නැත්ත නෙවෙයි. හැබැයි මේ කණ්ඩායමේ මේ පරදින විලාසය දැක්කම උන්ට වැස්ස බලපානවා. එතකොට මනසින් කඩා වැටෙනවා. ඊළඟට දක්ෂ ප්ලේයර්ස්ලා මේක පිටිපස්සේ ඉන්නවා තව නොගහපු මිලින්ද සිරිවර්ධනලා ගොඩක් හොඳ දක්ෂ ක්‍රිකටර්ස්ලා ඉන්නවා ගොඩක් ඒක මේ අවස්ථාව නොලැබුණා. ඉතින් අවස්ථාව දැන් ඒගොල්ලන්ට තියෙන අවාසිය ඒක තරඟයක නිමාවක් දකින්න නැත්තම් වැස්සෙන් තරඟය අඩු වෙනවා නම් අර ඊළඟට ෆේල් වෙන ක්‍රීඩකයා හොයන්න බෑ ඇතුළින් එක්කෙනාව ගේන්න. ඉතින් මේගොල්ලන්ට ඒකයි මම කියන්නේ. මේගොල්ලන්ගේ කණ්ඩායමක් හැටියට මම හිතනවා කඩා වැටලා ඉන්නේ. ඒක නිසා ඔබ කියන පරිදි මේ ඉතුරු ටික ඔක්කොම දෙන්නලා දෙන්නවා නම් මම හිතනවා ඒක මම හිතන්නේ විශ්ව කර්මයක් කරන්න. ඔබ ඒකට කැමති නෑ වගේ. නෑ කැමති නෑ. නෑ මම මේ ක්‍රිකට් උපේන්ද්‍ර මේ ක්‍රිකට් ක්‍රීඩාව ඉඳලා තියෙනවා කඩා වැටිච්ච ආය එහෙමම ආය මම දැකලා තියෙන අතල ඔස්සයි. ආල්පොයිච්චේ. ඉතින් ඒක නිසා මම හිතන්නේ ඒගොල්ලන්ට තවත් ඉස්සරහට අවස්ථාවක්. නිකමට හරි ඔබට අවස්ථාවක් දුන්නොත් එහෙම කැන්ඩි කණ්ඩායම් බාර ගන්න කියලා. ඒ කියන්නේ ඔබටවත් මේක නෙගෙට්ටවන්න බැරි වෙයි කියලා ඔබට හිතේ විශ්වාසයක් තියෙනවා. ඔබ හිතනවාද මම සක්කර දෙයියෝ කියලා? ඒ කියන්නේ සක්කරය ආවිල්ලවත් කරන්න ඕන වැඩක්ද දැන්? නෑ මෙතන කණ්ඩායමට වෙලා තියෙන වැඩේ මම ඒකයි කිව්වේ. ඔබ කොච්චර දක්ෂ පුහුණුකරුවෙක් හා ක්‍රීඩකයෙක් විතර හිටියත් ඔබට මේ සබාදාමෙන් එක බලපෑම් වෙනවා නම් අපිට පුළුවන් මට මාව කන්ට්‍රෝල් කරන්න. තරංගයයි අනුෂ එක තරංගයයි උන්ට එහෙම මගේ හරුනේ අනිත් තරංගයේ පන්දුවර 18ක තරංගයක් හැටියට ක්‍රියාත්මක වෙනවා. ඉතින් ඔබ හිතනවා නම් ඒ තරංගය ඒ මග ඇරිච්ච තරංගය අද දිනලා එතකොට කලම්බුයි මේ දෙගොල්ලොම එක වගේ. එහෙනම් අද කැන්ඩි දිනුවා නම් මං කියනවා ඕක වෙනස් වෙන්නේ නැහැ කියලා. පවතින තත්ත්වයක් එක්ක සියල්ල අනුගත කරගත යුතුව තිබෙනවා. හැබැයි අනුෂ සමරනායකගේ පුහුණුකාරීත්වය ගැන මම ඊට වඩා ලොකු නිකන් වෙන හැඟීමක් මට තිබ්බා මේ අර උත්තරෙත් එක මම පොඩක් ඒක එහෙම කරගත්තා. නෑ. අපි උත්තරයට යමු. ඔව්. මම අසාධාරණ වැඩක් කරනවා. ඔව්. මට පොඩි විරාමයකට යන්න අවශ්‍යතාවයක් තියෙනවා. නෑ. මට අසාධාරණ කරන්න එපා කියලා මගේ නිෂ්පාදකතුමා කියනවා. හරි? ඒ නිසා කණ්ඩායම් දෙක දිහා බැලුවාම ඇතරම මේ අනිත් පැත්තෙන් කොළඹ ස්ටාර්ස් කණ්ඩායමට ලොකු මානසික පිටුවහලක් වුණා ඇන්ජලෝ මැතිව්ස් නැවත වතාවක් කණ්ඩායමට පැමිණීමත් එක්ක. ඔහු ආවා විතරයි තරඟමාලාවේ පිටිකරුවෙක් වාර්තා කළ හොඳම ඉනිමට ඔහු හිමිකම් කිව්වා. ඒකත් එක්ක ඔවුන් ජයග්‍රහණය වාර්තා කළා. ඇන්ජි දැන් මේ තරඟමාලාවේ ආරම්භක පිටිකරුවා. අනුෂ සමරනායක ඒ ගැන මොකද හිතන්නේ? ඇත්තටම මම හිතනවා මම දැකලා තියෙන ලංකාවේ ඇත්තටම මම ඇන්ජිව දැකලා තියෙන්නේ නම්බර් 5 4 5 බැට්ස්මන් කෙනෙක් හැටියට. ඇත්තටම 20 ඔවුන් පසුබෑලා තියෙන විදියට ඒ වගේ නායකයෙක් කරට අරගෙන ඒ කියන්නේ ආරම්භක පිටිකරුවෙක් හැටියට ගිහලා එවැනි ඉනිමක් ක්‍රීඩා කරන්න වෙනවා තරඟයක් දිනන්න නම්. ඒ වගේම මම දැක්කා ඇන්ජි විතරක් නෙමේ චන්දිමාල් බෝල 14කින් ලකුණු 36ක් ලබා ගන්නවා. ඔව් ඊට කලින් තඹුල්ලේ ජයන්ට්ස් එක්ක ඔන්න වෙන තරඟයකට අරගෙන අවසාන ඕවරේට වෙනකන් ගිහිල්ලා ලකුණු 6 ගන්න බැරි වුණා. 8. ඉතින් මම කියනවා ඒ පැත්තෙන් බකිනකොට මම ඒකයි කියන්නේ. ඒ කියන්නේ ධනාත්මක පැත්තට ඇත්තට කොළඹ කණ්ඩායම වැටලා ඉන්නේ. ඒ තමයි ඇන්ජි ඒ කියන්නේ නායකත්වය ඒ කියන්නේ පෙන්නන එක. ඕපනින් බැට්ස්මන් කෙනෙක් හැටියට ගිහලා ලකුණු 8ට ඇවිල්ලා. ඉතින් එහෙම බලනකොට මට හිතෙනවා කොළඹ කණ්ඩායම මේ ක්‍රීඩා කරන විදියට මම හිතනවා මේ තරඟාවලිය වෙනස්කම් කරන කණ්ඩායම් බවට පරිවර්තනය වෙයි කියලා. ඔව් මම හිතන්නේ දැන් අනුෂ අපිට සජීවී රූපරාමුත් ලැබෙමින් පවතින කොළඹ ආර්ප්‍රදේශ ක්‍රීඩාංගණයේ දිහාවෙන් මතක තියාගන්න ඕනේ මේ තරඟමාලාවේ අවසන් තරඟ 3 පැවැත්වෙන්නේ හම්බන්තොට සූර්යවැව ක්‍රීඩාංගණයේදී කෙසේත් අනිත් සියලුම තරඟ ක්‍රියාත්මක කරනවා කොළඹදී මේ වන විට ලැබෙන දර්ශනත් එක්ක මෙන්න බලන්න අනුෂ තත්ත්වය වැය ආවරණ කට්ටල දැන් ක්‍රමක්‍රමයෙන් ඉවත් කරමින් පවතින ආකාරයක් දකින්න පුළුවන්කම තිබෙනවා. අනුෂ යම් කිසි විදියකින් මේ ඒ කියන්නේ ඔබට බැලුවම අහස පේනවා ටිකක් අඳුරුයි. මේ ඒ නිසා වර්ෂාවක් ගැන පොඩි හිතේ සාංකාවක් දෙගිඩියාවක් හිතේ තියෙන්න පුළුවන් කණ්ඩායම් දෙකටම. එහෙම තත්ත්වයක් යටතේ කාසිය වාසිය ජයග්‍රහණය කළොත් කණ්ඩායමක් මොකද්ද කරන්න ඕනේ? ඔව් දැන් මේකේ ගොඩක් වෙලාවට ඔබ දකිනවා ඇති ලකුණු මුලින් බැට් කරපු අය පීඩනයක් ඇති කරන්න නම් හැම වෙලේම ලකුණු 165 70 පන්නමු කණ්ඩායම් තමයි. නැත්නම් 150ට අඩු කණ්ඩායම් හැම වෙලේම අර හඹා යන අය දිනන්න පටන් ගත්තා. ඉතින් එවැනි දෙයක්
මේ තරගයක කළ යුතු ප්‍රධානම දේ තමයි මේ ස්කෝබෝඩ් ප්‍රෙෂර් එක. ඒ කියන්නේ Tamanට පුළුවන් නම් මුලින් බැට් කරලා ලකුණු 108ක් දාලා එතකොට හැම වෙලේම පීඩනයේ තියෙන හඹා යන අයට. ඉතින් මේක තමයි මේ ක්‍රිකට් ක්‍රීඩාවේ තියෙන මූලික සිද්ධාන්තය. ඔබට ඒක කරන්න හොඳ පිටිකරුවන් ලයිස්තුවක් ඉන්නවා නම් ඔබ කළ යුත්තේ යයි. හැබැයි මේ විකට්ටුවේ මේ කියන්නේ මේකේ හවස ඔන්න පින්න වැටිලා තෙතමනේ එනවා ඒ වගේ දෙයක් තියෙනවනේ. අද එහෙම දෙයක් නැහැ. මොකද මේක දවල් ගහන තරගයක්. එහෙනම් මම කියන්නේ කාසිවාසී දිනපු ගමන් අනිවාර්යයෙන්ම මම දන්නා කලම්බු කණ්ඩායම ඇවිල්ලා පන්දුවට පාර දෙනවා. ඒ කියන්නේ ජෆ්නා සමයන කැන්ඩි කණ්ඩායම කාසිවාසී ජයග්‍රහණය කළොත් ඒක උනුත් කළ යුත්තේ ඒකයි. හරි. යම් කිසි විදියකින් හැබැයි මේ උපේන්ද්‍ර මේක අපි දෙන්න මෙතන ඉඳන් පොඩ්ඩක් මේ සාත්‍රයක් බලන වැඩක්. හැබැයි අපි දෙන්නම තාම දැකලා නැහැ මොන විකට් එකේද ගහන්නේ. හරි. පරණම විකට් එකද? නැත්නම් අලුත් විකට් එකද? ඉතින් මේක බලපානවා මේ කාසිවාසිය අපි දෙන්න කිව්වට මේක විනිශ්චය කරන්න. අනුෂ උත්තරේ වැරදුනොත් ඒක සාධාරණීකරණය කරගන්න හේතු ටික. මම ක්‍රිකට් සෑහෙන පුහුණු කරුවෙක් හැටියට වැඩ කරලා තියෙනවා. ක්‍රිකට් ගහලා තියෙන නිසා අපි තීරණයක් ගන්නේ මේ අපි තීරණයක් ගන්නේ තරඟේ දිනන්න. එහෙනම් දිනන්න පුළුවන් සාධක ඔක්කොම මේකේ තියෙනවද කියලා බලන්න. ඒ පොදු සාධකයේ හොඳම සාධකය තමයි අපි ගන්නෙ. දැන් අද විස්තර ਵਿਚාරකයෙක් හැටියට තමයි අපිට හැමදේම කියන්න සිද්ධ වෙන්නේ. අද අපි දෙන්නට ඇවිල්ලා තියෙන මේ පුටුවක් උඩකට ඇවිල්ලා නොදැක්ක දෙයක් ගැන කතා කරන්නේ ඉතින්. එහෙම කතා කරන්න හොඳ නෑ. පෙනෙන ටිකෙන් තමයි අපි කතා බහ කළ යුතු තිබෙන්නේ. මට තියෙනවා ප්‍රශ්නාර්ථයක්. ඩක්වත් ලුයිස් වලට ගියොත් එහෙම පළමුවෙන් පන්දුර පහර දෙන එකද හොඳ දෙවෙනි එකට පන්දුර පහර දෙන එකද හොඳ කියලා. හැබැයි ඊට කලින් දුලාශ ධර්මසේනට අවස්ථාවක් ලබා දුන්නොත් තමයි වඩාත්ම හොඳ. මේ දවස්වල අපි හැමෝම අපිට ඕනේ දේවල්, අපේ නිවසට ඕනේ දේවල් වාසි වට්ටම් එක මිලදී ගන්න හරි කැමතියි සහ ඒ වෙනුවෙන් උනන්දු වෙනවා මහන්සි වෙනවා. දැන් ඔබට පුළුවන් අලුතින් ඩයලොග් හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් පෙරගැවීම් සම්බන්ධතාවයක් මිලදී ගනිද්දී වාසි එක්ක මිලදී ගන්න. ඒ වාසි ගැන තමයි මේ කියන්න හදන්නේ. පළවෙනි වාසිය තමයි රවුටරේ මිලට රුපියල් 1000ක සුවිශේෂී දීමනාවක් ඩයලොග් වෙතින් ඔන්න සූදානම් කරලා තිනවා. වෙනදා ඩයලොග් හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් පෙරගැවීම් සම්බන්ධතාවයක් මිලදී ගද්දී ඔබට රුපියල් 3990ක් ගෙවන්න සිද්ධ ඔන්න දැන් රුපියල් 16 වට්ටමත් එක්ක රුපියල් 2990කට මිලදී ගැනීමේ අවස්ථාව තියෙනවා. දෙවෙනි වාසිය තමයි දින 30කට 10GB anytime data නොමිලේ ලැබෙන එක. වාසිය දෙකක් මතක් කරා. දැන් ඔබ කල්පනා කරනවා ඇති කොහොමද මිලදී ගන්න කියලා. ඔබට පුළුවන් ළඟම තියෙන ඩයලොග් වෙළඳසැලකට ගිහිල්ලා අලෙවිසැලකට ගිහිල්ලා මිලදී ගන්න. අනිත් ක්‍රමය තමයි ඔබට පුළුවන් www.dialog.lk හරහා ලේසියෙන්ම පැය 48ක් ඇතුළත නිවසටම ගෙන්න ගන්න. එහෙම නිවසටම ගෙන්න ගනිද්දී ඩිලිවරි ගාස්තු ගෙවන්න අවශ්‍ය වෙන්නේත් නැහැ. ඔබට ඔන්න මේ වාසිය සඳහා ඩයලොග් හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් පෙරගැවීම් සම්බන්ධතාවයක් මිලදී ගන්න කියන එක මතක් කරන ගමන් අපි සූදානම් වෙනවා විරාමයක් ලබා ගන්න. විරාමයෙන් අනතුරු අපි තවදුරටත් කතා කරමු. LPL Pavillion 2021 with Dialog. සිව්තිසින් නැගෙන විශ්වාසයේ සිංහ නද සමග එක්වෙමු. ලංකා ප්‍රීමියර් ලීග් 2021. නව ඩෙටෝල් ඇන්ටිබැක්ටීරියල් ස්ප්‍රේ බැක්ටීරියා සහ වෛරස 99.9ක් විනාශ කරයි. සයිකල් හඳුන්කෝරු මේ බලාපොරොත්තුවේ ස්වදයි. කොත්මලේ චීස් නැවුම් කිරි නැවුම් චීස්. SLT මොබිටෙල් හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් වෙතින් ඔන්ලයින් ලර්නින් සහ ඔන්ලයින් වර්කින් සඳහා ඇදහිය නොහැකි ඩේටා දීමනා. GB 30ක් රුපියල් 195යි. GB 100ක් රුපියල් 490යි. කාර්යාලයක් පාසලක් ගෙදරටම ගෙනෙන ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම ඉන්ටර්නෙට් සබඳතාවය. SLT මොබිටෙල් එකම එක සබැදියාව.
Bernard Tours has over 3 decades of experience as a top tour operator in Sri Lanka. They provide both the international as well as the local tourists with an array of services and with the best price. From hotels, villas, luxury boutique properties to helicopter charters, events and destination weddings. Experience their luxurious transport solutions traveling in their Mercedes Vito vans to any part of the country. Get in touch with Bernard Tours to plan your next holiday on 0777 768 133 for a lifetime experience. புத்துணர்ச்சி மிகு போஷணையுடன் நாளை தொடங்கிட கொத்மலை மில்க் வித் ஓட்ஸ் மற்றும் சாக்லேட் மில்க் வித் ஓட்ஸ். Zee ගැන දන්නවද? Zee VKYC easy mobile banking Zee education loan සහ salary advances Vazi හඳුන්වා දෙන NDB Zee digital youth account NDB බැංකුව අනාගත බැංකුකරණයේ පෙරගමන් කරු. ඔබ ආරක්ෂාකාරීව සිටින අතරම ඔබේ සබඳතාවන් වඩාත් පහසුවෙන් මනාව හසුරුවා ගන්න. SLT Mobitel Mobile Self Care app එක අදම ඩවුන්ලෝඩ් කරගන්න. වඩාත් වේගවත් ආරක්ෂාකාරී සහ පහසු සේවාවන් අදමත් විඳින්න. SLT Mobitel එකම එක සබඳියාව. ගෙදර ක්‍රිකට් ෆන් එකයි අපි සෙට් වෙන්නේ. කප් එක උස්සලා ගන්නයි හිතේ තියෙන්නේ. හොඳ ස්පයිසි හයි හතරේ පාර වදින්නේ. ප්‍රීමා කොතුමි ෆන් එක ගෙදරයි ගන්නේ. ප්‍රීමා කොතුමි ගෙදර ක්‍රිකට් ෆන් තමයි. Penguin Air Conditioner by Royal Lanka. We care your comfort. ක්‍රිකට් අපි හැමෝගෙම ජීවිතවලට දැනෙන ගේම් එක. හද ගැස්ම වැඩි කරන විචිත්‍රවත් උමතුව. ජීවිතය කියන්නෙත් ආරක්ෂාකාරීව ක්‍රීඩා කරන්න ඕන ඉනිමක්. එන්න අපි පරිස්සමින් සෙල්ලං කරමු. බෑට්, බෝල්, ඩිටෝල්. පන්දුව අවපාට වෙලා නිසා තරගේ මොහොතකට නතර කරන්න වෙනවා. පන්දුව නම් මාරු කරන්න ලේසි. නමුත් ගෙදර බිත්තිය ගාපු සුදු පාට කහවුනොත් අනාතයි. නැනෝ UVR ප්ලස් තාක්ෂණය යොදා නිපදවන මල්ටිලෙක් බ්‍රිලියන්ට් වයිට් ගෑව නම් ආයේ කතා දෙකක් නෑ. කහ වෙනවා බොරු. මල්ටිලෙක් බ්‍රිලියන්ට් වයිට්. කහ නොවන සුත. LPL Pavillion 2021 with Dialog. දැන් ලෝකය ස්මාර්ට් වෙලා තියෙන්නේ. ඒ නිසා හැමදේම වෙනස් විදිහට අලුත් විදිහට තමයි සිද්ධ වෙන්නේ. ස්මාර්ට් ලෝකෙක ඉද්දී අපි වෙනද වගේ දැන් රීලෝඩ් එකක් ඕනේ වුණොත් පුරුදු විදිහට කඩේට දුවන්න ඕනේ නැහැ. ඔබට පුළුවන් ආරක්ෂිතව නිවසේ ඉඳලා බොහොම ඉක්මනින්ම රීලෝඩ් කරගන්න ඔන්ලයින් ක්‍රම භාවිතා කරන ගමන්. මම මතක් කරන්නම් මේ ඔන්ලයින් ක්‍රම පිළිබඳව. ඔබට පුළුවන් My Dialog app එක භාවිතා කරන්න. dialog.lk වෙබ්සයිට් එකක් තියෙනවා. ඒ වගේම ඔන්ලයින් බැංකින් ක්‍රම Easy Cash සහ Genie app එක මේ ක්‍රම භාවිතා කරලා ඔන්ලයින් මගින් රීලෝඩ් කර ගැනීමේදී ඔබට 50% දක්වා බෝනස් රීලෝඩ් ලබා ගැනීමේ අවස්ථාවක් තියෙනවා. ඔබට පුළුවන් බෝනස් රීලෝඩ් ප්‍රතිශතය දැනගන්න ඩයලොග් টොප් අප් ලෙස ලැබී ඇති මැසේජ් එක view කිරීම තුලින්. මේ වගේම මේ පිළිබඳව ඔබට වැඩිදුර තොරතුරු දැනගන්න ඕන නම් කරන්න තියෙන්නේ බොහොම පුංචි දෙයක් විතරයි. ඔබ පිවිසෙන්න ඕනේ www.dialog.lk home reload වෙබ් අඩවිය වෙත. එහෙමනම් අපි එකතු වෙමු යාළුත් සාකච්ඡාවත් එක්ක. හොඳයි බොහොම ස්තුතියි දුලාෂී හිතවතුනි තව කෙටි වෙලාවයි තියෙන්නේ තරගයේ මූලික කතා බහ සහ කාසිය වාසිය තනතිරි වාර්තාමය සියල්ලත් එක්ක ඔබ සම්බන්ධීකරණය කරන්න අනුෂා අපි කතා බහ කරමින් හිටිය ඇත්ත ඔබ කිව් කාරණාව හරිය අඳුරේ අතපත ගාලා ලොකු උත්තර කියන්න බෑ ඒ හින්දා අපි තනතිරු අමතක කරමු බැලුමට මට පේනවා අහස් කුස ටිකක් අඳුරට ඇවිල්ලා තියෙනවා අඳුරු වර්ණයක් තියෙන්නේ ඩක්වත්තු විස් සමහරලාට තරගයට එන්න පුළුවන් කියලා පොඩි සැකයක් තියෙනවා කාලගුණ දත්ත වාර්තාවන් වල නම් රාත්‍රියේදී වහී කියලා කියන්නේ නමුත් එවැනි තත්ත්වයක් මත කාසිවාසී ජයග්‍රහණය කළොත් මට කෙටි උත්තරයක් කියන්න. ඔව් දක්වත් ලුයිස් න්‍යාය අනුව excuse me. හොඳ ඒ කියන්නේ දෙවනුවට පන්දුවට පහර දෙන එක. ඇයි? Tamanට විකට් එක නොදී ලකුණු කීයක් ලබා ගන්න පුළුවන්ද? ඒ වගේම ඔබ මුලදී ක්‍රීඩා කරද්දී ඔබ ඕවර් 15ක් ක්‍රීඩා කළා නම් එතනින් නවත්තපුවාම ඔබ ක්‍රීඩා කරලා තියෙන ඕවර් 20ක ස්වභාවයට. හැබැයි 15කින් ඔබ නවත්තලා
හැබැයි ඒක දෙනවා යම් කිසි ප්‍රමාණයක්. ඒත් වාසිය මට හිතෙනවා හඹා යන කණ්ඩායමට තියෙනවා කියලා. මගේ පෞද්ගලික හැඟීම. ඊට පස්සේ හඹා යන කණ්ඩායමට තියෙනවා ඊළඟ වාසිය. ඔබ විකට් දිය යුතු තමයි අපේ ලකුණු ගාන වැඩි වෙන්නේ. ඊළාට විකට් ගණනය කරගෙන ලකුණු අවශ්‍ය ගාන අරගෙන ක්‍රීඩා කරන්න පුළුවන්. උපේන්ද්‍ර හඹා යන කණ්ඩායමට එහෙම වුණොත් හඹා යන කණ්ඩායමට මම කියනවා යම් කිසි වාසියක් තියෙනවා කියලා. ඔව් මම ඔබෙන් ප්‍රශ්න අහනවා වගේම තමයි මෙල්බර්න් ප්‍රිය හේතුවතුනි ඔබෙනුත් ප්‍රශ්න අහනවා. අද බලමු මෙල්බර්න් දවසේ ප්‍රශ්නේ මොකක්ද කියලා. අද ඔයගොල්ලොත් එක්ක එකතු වෙන්නේ මෙල්බර්න් හන්දියේ සේවරි ක්ලික් එකේ ෆන් ක්ලික් එක මෙල්බර්න් ක්‍රැකර් තින්ස් එක්ක. අද ඔයගොල්ලන්ට තෝරන්න තියෙන්නේ තරගයේ ෆන් ක්‍රීඩකයා. තරගය පුරාවට වඩාත් විනෝදජනක ක්‍රීඩා විලාසයක් පෙන්වන ක්‍රීඩකයා කවුද? හොඳයි අද තරගයේ විශේෂයෙන්ම අපි කැන්ඩි කණ්ඩායම දිහා බැලුවම ඔවුන්ට සැහැණ අතපසුවීම් ගොඩක් සිද්ධ වුණා. අපරාධ ඒ කියන්නේ අඩුපාඩු රසක් සිද්ධ වුණා. ඒ සියල්ලත් එක්ක ඊටමත්ම කෙටියෙන් මට තප්පර කිහිපයක් තියෙනවා. අද තරගයේ ජයග්‍රහණය කරයි කියලා ඔබේ හිතේ වැඩි බලාපොරොත්තුවක් තියෙන කවුරු ගැනද? කොළඹ මට හිතෙනවා කොළඹ කණ්ඩායම කියලා. එවනම් අපි බලමු අද කොළඹටද කන්ද උඩරටද ජයග්‍රහණය යන්න සූදානම් වෙලා තියෙන කියලා. කොහොම වුණත් මේ කණ්ඩායම් දෙකටම අතිශයින්ම වැදගත් විශේෂයෙන්ම කැන්ඩි වොරියර්ස් කණ්ඩායමට තරගමාලාව ඉදිරිය ගැන බලාපොරොත්තුව හාංකා 20කින් හරි ඉතුරු කරගන්නවද කියලා අද තරගයේ ප්‍රතිඵලය සෑහෙන බලාපොරොත්තුවක් නැත්නම් සෑහෙන බලපෑමක් කෙල්ල කරන්න නියමිතයි. එහෙමනම් අපි යන්න සූදානම් වෙනවා කොළඹ ආර ප්‍රේමදාස ක්‍රීඩාංගණයේ දිහාට. එතන සිට මොනවද අපිට ලැබෙන තොරතුරු කියලා දැනගන්න ප්‍රිය ක්‍රීඩාලෝලී හිතවතුනි ඉන්න අපිත් එක්ක සියල්ල අපි ඔබත් එක්ක බෙදා හදා ගන්න. නැවත තවක් කතා බහ කරනවා. ප්‍රථම ඉනිම නිමාවුතෙන් සිට එතනින් ඉදිරියට සිදුවිය යුතු කාරණා පිළිබඳව අනුෂ සමරනායකත් එක්ක යමු ඉක්මනින්ම ආර් ප්‍රේමදාස පිටියට. It's day 9 and the first game features two teams battling it out to make the playoffs. Colombo are banking on their experience. Back from injury after missing the first half of the group stage, their skipper made a huge impact against Gaul. Then Dinesh Chandimal played a blinder to ensure the team finished with a target that was well beyond the Gladiators' reach. Kandy didn't make the playoffs last year and will be desperate to avoid the same fate. Amit Shahzad looks in fine touch and Ravi Bopara and Tom Moores have made a good start. With Sri Lankan rising star Charit Asalanka finding his feet, the Warriors come into this game with renewed confidence. It's a big game, this one, the first of two games between these two sides right at the end of the group stage. It is the Kandy Warriors against the Colombo Stars, game 15 of the Wolf 777 News Lanka Premier League. And the reason it is a big game is because only 4 sides can go through to the playoffs after 8 group games. At the moment, these are the bottom 2. And they'll play each other twice in their final 3 games. So, presumably, if one of those sides can win both of those games, they will almost certainly go through to the playoffs. Very good afternoon to you from the Premadasa Stadium once more as we get set for a vital game, this one, particularly for Kandy. If they lose this, they will almost certainly have to win their final 2 games to have any chance of going through to the playoffs. Amir Sahel is alongside me in the studio. The fixture list has helped us out here, Amir, with these 2 sides playing twice in the final 3 games. Well, you know, it's a huge opportunity for the Kandy Warriors to make their mark in this LPL. They've been off the boil, and I think captain of Kandy Warriors has failed to use the potential of his side. His decision making at times is questionable. So I think he has to get everything right and use the potential of the players. And for me, it's very surprising that you have Sri Lanka's fastest bowler, premier bowler, sitting out in a franchise tournament. He's playing for Sri Lanka and he can't get into the franchise side. Yes, he went for Kumara. He went for plenty of runs. There is no doubt about it. But after one performance
like that, you can't sit him out. You have to rely on his experience and on his ability to bowl fast. I think he has to get everything right to be able to make an impact. First thing to tell you is we have a slightly delayed toss, just 10 minutes late, so 22 local time, but the game will start on time. Yesterday, we saw a pitch which took plenty of turn, admittedly though, a night game rather. Let's find out what this pitch is looking like with Russell Arnold. Well, it's quite muggy out here and sweaty even though the sun hasn't broken through. One thing I'm going to stay away from is the predictions because I'm tired of getting it wrong. Initially, let's talk about the dimensions. When I'm batting out here, the hit in that direction is 71 meters. To the leg side, that's to the side the scoreboard is on, is a very short boundary, 63 meters. And another thing to note on this graphic is the number of sixes hit in that direction. This is the pitch that the Jaffna Kings and the Kandy Warriors played that high-scoring game, a 14-over game, and it was all about sixes, mostly hit in that direction. I think the two teams have to take that in note and target that shorter boundary. The pitch, again, it confuses me. When I look at it like this, it looks like there's a lot of runs. It's dry, nice covering of grass, it looks even, and it gives me the impression there'll be good pace and bounce. But the pitches have taken turn. Now this looks dry as well, so there has to be some turn, but it comes down to the batsmen, how they approach it and how they keep the spinners at bay. For me, one thing's for sure, you're thinking about rain, whether it's going to be a shorter game or whatnots, whether this pitch will turn, what to do, what not to do. I reckon today, good toss to lose. That would mean you just have to come out here and play cricket, not think too much. Just get on with it and try and get those 2 points. I still think even though this pitch, if there is turn, 150, 160 is a minimum. I tell you what, it's been very hard to predict scores on these pitches because they've varied wildly. We've had some very low scoring games, some very high scoring games. If this pitch takes turn like the pitch last night, will that benefit Kandy? Because the only game they won was on a very slow pitch. I think it should help them in their cause. But for that, they really have to know what sort of a total their bowlers can defend. For me, they don't know. They have to find out how strong is their bowling lineup on a pitch like this and what they can actually defend. And go according to that and put runs on the board. You don't have to be extravagant. You don't have to be playing your cricket in a manic way. Just go there and play some methodical cricket. Interesting to see what the captain who wins the toss does. We will find out after this break. අද රාත්‍රී 7:30ට ගෝල් ග්ලැඩියේටර්ස් සමග දඹුල්ල ජයන්ට්ස් Lanka Premier League 2021. The cricket world is on fire. The wicket's calling out to you. It's the sensation of the generation. Can you hear the lions roar? Winning together, striving together, rising together, going forever. LPL is the moment we win together.
Lanka Premier League 2021. නිල රූපවාහිනී විකාශන සහකරු Supreme TV. සීතල දෙසැම්බරයේ LPL 2021 තරගාවලි උණුසුම අතර දවසේ වැදගත් ප්‍රවෘත්ති දැනගන්න දෙසැම්බර් 24 වැනිදා දක්වා Supreme Live ප්‍රවෘත්ති විකාශය සවස 6:40ට Supreme Live අතිශයින්ම ප්‍රවෘත්ති පමණයි. සත් සමුදුර සිසාරා වේදන සප්ත ස්වරයේ මිහිරියාව. සප්ත මහා කඳුවැටිය පරදන රසික ආදරේ. Welcome back to the Primadasa Stadium. We're just moments away from the toss in this game between the Kandy Warriors and the Colombo Stars. It's the Angelo Derby, actually, isn't it? Two captains called Angelo. Do Colombo Stars look a completely different beast with Angelo Matthews in the 11? Yep, and the way he played, the way he went out and tried hard and, to gather some runs for his side, and then Chandimal finishing it off. I think that's what Kandy Warriors have to do. They have to bat intelligently, like Angelo did and Chandimal did. Okay, which Angelo will be smiling in a couple of minutes' time. Here is HD Ackerman with the toss. Yeah, slight delay to the toss here, but we're going to start the match on time, so I better get a move on here. I've got Manoj Mendez, the match referee, and the two Angelos captaining today. From the Colombo Stars, Angelo Matthews, and from the Kandy Warriors, Angelo Pereira. Mr. Pereira, you got the coin? Heads. Heads is the call. It's heads. It is a head. Angelo Matthews, you won the toss. What are you going to do first? Yeah, we'll have a bowl first. You're going to bowl first. Why is that? Because the wicket was under covers for a fair amount of time, and also it looks a little bit damp, so the spinners might grip it early on. You never know. You can't predict a wicket 100%. Are you comfortable having a bat first? We would have bowl first as well, but it's all right. I think putting a total on the board would put some pressure on the opposition. What about the makeup of your side? Ravi Bopara coming in seems to have given you a little bit of firepower and some experience in the middle. Yes, we needed that. We needed somebody finishing the games off for us. Ravi's already done one, so hopefully the top order clicks today and we get some runs on the board. What about you at the top of the order? How's that quad coming on? Yeah, it's not 100%. It'll take about 3-4 weeks more to be 100%, but I'll just open the batting and see how it goes. Well, coming in at the top of the order, has that had anything to do with the fact that you guys seem to have struggled with net run rate in the tops in the first 6 overs? No, not really. I opened the batting because I couldn't run. It was pretty simple. All right. Any changes to your side? Yes, we have two. We have Kenal Lewis coming back in as well as Lairu Kumara. What about you? Yeah, we got a couple as well. Tom Banton and Ravinder misses out. Shafin Rutherford and Thikshala comes in. All right, gentlemen, all the very best. Thank Enjoy. you. Thanks. So the Colombo Stars, they've won the toss and they're going to bowl first. Thanks very much, HD. Interesting what Angelo Matthews said at the toss there, because it's a bit damp. He thinks that there's going to be some grip for the spinners. We saw what happened to the Dambulla Giants last night. Bowled out for 69. So the batting side, Kandy, might have to assess conditions in those first few overs. What is very difficult on these pitches for a batsman? Yes, it's turning, but at the same time, it's just jumping off the surface. Too much bounce to deal with here, with that spin. So I think the batters, they really have to readjust their thinking, and they really have to tell themselves, okay, a boundary every couple of overs, maybe a big 6. But we have to keep on taking the scoreboard. This is the way to go. If you try and be extravagant on pitches like this, I think twice out of 100 times you'll be able to succeed. Otherwise, you're going to, sulk. Well, Kandy are going to bat first, but their bowling actually has been
pretty handy from game to game. They've restricted sides to low scores. The one game that they won was when the bowlers performed out of their skins and reduced the Gaul Gladiators to under 130. So let's hear from a couple of them now. The ambidextrous spinner Kamindu Mendis and left arm seamer Benira Fernando, who's back in the side. Basically, I'm a right-hander, so when I was playing under 13, I just wanted to bowl from my another hand. So I just tried to bowl from my left hand, so I practiced it, and step by step I improved. I just wanted to improve myself to gain one more skill. I practiced hard, so I think I'm in a compatible level. I'm a fast bowler, so my role is to get up some early wickets and set up the tone. So I think I have a clear idea about my role, and I'm looking forward to execute it. Kandy is a great bunch of guys. There are a lot of seniors and juniors. It's a good mix of seniority and juniors. So it's a good bunch of players. It is tough. I think we've lost 3 games, and I think we've got 3 more games to complete. I think we are hoping to play some quality cricket and just do our best. Our batting, I think if we can get a little bit of more runs on the board, it'll help us because our bowling unit seems pretty good. So if our batters get the job done, I think us as the fast bowlers and as a bowling group, we can defend the target. Well, Benira Fernando came back into the side for the last game, but it's another left-arm seamer that's really caught the eye, and that is Shiraz Ahmed from the UAE. It's an incredible story, actually, Amir, because he hasn't even played for the UAE yet, and he made his T20 debut in this tournament. He's shown no fear whatsoever. Yeah, it showed a lot of heart. And also he's got that awkward action and keeps on creating those angles which are very difficult for the batters to actually work with. Yeah, he went for plenty in the previous game, but he's been impressive. He has bowled well, he's stuck to the plans, and he's been delivering a lot for his side. Yeah, he played in the Abu Dhabi T10, but this is actually his first T20 game. Do you think they should bowl Ravi Bopara on that pitch? They should Didn't do in the previous game. They should have bowled him. He's got the experience, and he's a sort of a bowler who's well suited to these conditions with those slow deliveries and that seam up Yorker length. He can trouble the batter. There's no doubt about it. When you look at the two sides, Colombo Stars have all the stars, they have all the Sri Lankan international players, plus a good overseas contingent. They should win the game, really, shouldn't they? But should we not write off this Kandy Warriors side? Because they're real scrappers. They fought to the end on 2 or 3 occasions. I think he got it wrong. He got it right this time around. He got his premier bowler back into the side, Lairu Kumara, with Benira Fernando, and then this Shiraz non-entity. That these guys can really do a good job for the captain Angelo Pereira, provided he uses their potential at the right time, at the right situation. Then they're going to respond well. They want to get Angelo Matthews out early, that's for sure. 73 in the previous match for the Colombo Stars. His first game having come back from injury. The highest score of the tournament as well. Was it all the more impressive because he's clearly not 100% fit? You know, you have to say selfless. He knew his team needed him desperately, so he didn't worry about the injury. He wasn't 100% fit, came out and produced this. Yeah, absolutely brilliant stuff. The only thing, though, is that when he opens the batting, does that affect the balance of the side a little bit? Because they've got a few openers.